ඔයා ආපු නැති එක හොඳයි. ඔයා එහෙ ගියේ නැති එක හොඳයි. ඔයා මට කෝල් කරපු නැති එක හොඳයි. අපි කොහොමද ඔන්න ඔය විදිහ අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? ඔයා මේ වීඩියෝ එකෙන් අන ඒ පිළිබඳව සෑහෙන උදාහරණ වාක්‍ය ප්‍රමාණයක් තමයි ඉගෙන ගන්න යන්නේ. දැන් අපි මේ වාක්‍ය කතා කරන විදිහ එකින් එක සාකච්ඡා කරලා බලමු. අපි මුලින්ම ඔගේ අර හොඳයි කියන කොටස හදාගන්න ඕනේ. හොඳයි කියන අදහස දෙන්න අපි ගන්නේ අර good කියන වචනේ විතරක් ගන්නෙ නෑ. අපි මේක ගන්න it's good. It's good. හොඳයි. ඔයා ආපු නැති එක. එතකොට ඔයා ආවේ නෑ කියන අදහස දෙන්නේ you didn't come කියන වචන තුنين. දැන් ඔය කොටස් දෙක එකට එකතු කරන්න ඕනේ. එතකොට මුලින්ම හොඳයි කියන අදහස එනවා it's good. ඔයා ආපු නැති එක you didn't come. ඔය කොටස් දෙක එකතු වුණාම ඉන්නේ it's good you didn't come. It's good you didn't come. ඔයා ආපු නැති එක හොඳයි. ඕකේ. ඔයාගේ යාළුවෙක් ඔයාට හම්බෙන්න තීරණය කරලා තිබුණා. හැබැයි ඒ වෙලාවේ තදින් වැස්සා නැත්නම් වෙන මොනවා හරි ප්‍රශ්නයක් වුණා. ඉතින් ඒ වගේ වෙලාවක පස්සේ ඔයාට ඔයාගේ යාළුවා හම්බුනහම ඔයා කියනවා ඔයා ආපු නැති එක හොඳයි. It's good you didn't come. It's good you didn't come. ඔයා ආපු නැති එක හොඳයි. It's good you didn't කියන්නේ did සහ not කැටි කරලා. It's good you didn't come. It's good you didn't come. It's good you didn't come. එහෙනම් ඔයා මෙතන ඉඳලා ඔය ඉගෙන ගන්න හැම වාක්‍යයේ මුලට අර වාක්‍යයකම මුලට it's good කියන කොටස එනවා. ඕකේ. ඊට පස්සේ තව කොටසක් අපි ඒකට එකතු කරනවා. අපි බලමු ඔයා එහෙ ගියේ නැති එක හොඳයි කියන උදාහරණය කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්නේ කියලා. හොඳයි කියන අදහස දෙන්නේ නම් it's good කියන කොටසෙන්. ඔයා එහෙ ගියේ නෑ. You didn't go there. You didn't go there මුලට එනවා it's good කියන කොටස. It's good you didn't go there. It's good you didn't go there. It's good you didn't go there. It rained cats and dogs. මොර සූරන්න වැස්සා නැත්නම් තදින්ම වැස්සා. ඔයා එහෙ ගියේ නැති එක හොඳයි. It's good you didn't go there. It's good you didn't go there. It's good you didn't go there. ඔයා එහෙ ගියේ නැති එක හොඳයි. සමහරට අපි මේ විදිහේ උදාහරණයක් කිව්වොත් ඔයා මට කෝල් කරපු නැති එක හොඳයි. ඒ වෙලාවේ අපේ තාත්තා ගෙදර හිටියා. නේද? ඔයා කෙනෙකුට කිව්ව මට මේ වෙලාවට කෝල් කරන්න මම ආන්සර් කරන්නම් අපිට ටිකක් කතා කරන්න පුළුවන්. හැබැයි දැන් මේක ගෙදරට හොරෙන් තමයි මේ කතා බහ කරන්නේ. හැබැයි මේ කෝල් කරන්න කියපු වෙලාවේ තාත්තා ගෙදර හිටියා. ඔයාගේ යාළුවත් වෙලාවට ඔයාට කෝල් කරේ නැහැ. දැන් ඔයා යාව හම්බුනාම කියනවා ඔයා මට කෝල් කරපු නැති එක හොඳයි. ඒ වෙලාවේ අපේ තාත්තා ගෙදර හිටියානේ. It's good you didn't call me. It's good කියන අදහස දෙන්නේ හොඳයි. දැන් සිංහල වාක්‍ය නම් මේ හොඳයි කියන එක අගට නෙන්නේ. හැබැයි ඉංග්‍රීසි වාක්‍යයක මුලට දාන්නේ. ඔයා මට කෝල් කරපු නැති එක හොඳයි. අන්න හොඳයි කියන එක අගට ආවේ. හැබැයි ඉංග්‍රීසි එකේ මුලට එන්නේ. It's good. හොඳයි. It's good. මොකක්ද හොඳ? ඔයා මට කෝල් කරපු නැති එක. You didn't call me. You didn't call me. දැන් ওই කොටස් දෙක එකට සම්බන්ධ කරන්න ඕනේ. එතකොට ඔයා කියන්නේ it's good you didn't call me. It's good you didn't call me. At that time our father was at home. ඒ වෙලාවේ අපේ තාත්තා ගෙදර හිටියා. ඒක කියන්නේ at that time මේ වෙලාවේ our father අපේ තාත්තා was හිටියා at home ගෙදර. එහෙනම් උතනදී මම අදහස් දෙකක් කියලා දුන්නානේ. එකක් තමයි ඔයා මට කෝල් කරපු නැති එක හොඳයි. It's good you didn't call me. It's good you didn't call me. ඔයා මට කෝල් කරපු නැති එක හොඳයි. At that time ඒ වෙලාවේ our father අපේ තාත්තා was හිටියා at home ගෙදර.
It's good you didn't call me. At that time our father was at home. ඒ වෙලාවේ අපි තාත්තා ගෙදර හිටියා. It's good you didn't call me. It's good you didn't call me. At that time our father was at home. Right. ඉතින් මේ විදිහේ ප්‍රායෝගික විදිහට ඔයාගේ ලයිෆ් එකට මේක සම්බන්ධ කරලා ඉගෙන ගන්න. භාෂාව වෙනම නිකන් අර පිටසක්වල දෙයක් විදිහට ඉගෙන ගන්න එපා. මේක ඔයාගේ ජීවිතයේ අවස්ථාවන් වලට සම්බන්ධ කරන්න. පැහැදිලිද? දැන් අපි හිතමුකෝ මෙහෙම අපි හමුුනේ නැති එක හොඳයි. අපි හමුුනේ නැති එක හොඳයි. ඒතර අපි හමුුනේ නෑ we didn't meet. අපි ඒ වගේ අවස්ථාවල් කියනවා නේද? එතකොට ඒක ඔයාට සමීපයි. ඒ උදාහරණය ඔයාට සමීපයි. හොඳයි it's good we didn't meet. අපි හමුුනේ නැති එක හොඳයි. It's good we didn't meet. අපි හිතමු ඊයේ කියලා. ඊයේ අපි හමුුනේ නැති එක හොඳයි. මොකද මම හරි කාර්යබහුල වෙලා හිටියේ. මම සෑහෙන කාර්යබහුල වෙලා හිටියේ. It's good we didn't meet yesterday because I was very busy yesterday. Because I was very busy yesterday. It's good we didn't meet yesterday because I was very busy yesterday. Right? එතකම ඔයා තාමත් Royas English Academy කියන YouTube channel එක මේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන button එක press කරලා channel එක subscribe කරලා subscribe button එක press කරලා මොකද ඔයාලගේ අපේ channel එකකින් නරඹන බොහෝ අය සමහරට අමතක වෙනවා ඇති අපේ channel එක subscribe කරන්න. ඒ නිසා අපිට උදව්වක් විදියට channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මොකද අපේ subscribers ලා ලක්ෂයක් සම්පූර්ණ වෙන්න තව මම හිතන්නේ 8000ක් 9000ක් වගේ subscribers ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒ නිසා අපිට උදව්වක් විදියට ඔයා try කරන්න channel එක subscribe කරන්න. ඒත් එක්කම channel එක subscribe කරපුවාම අපි අලුතෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපුවාම ඔයාට ඒක බලන්න පුළුවන්. එතකොට ඔයාට ඔයාගේ දැනුම වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් ඒත් එක්කම ඔයාට පුළුවන් මගේ online class එකට සම්බන්ධ වෙලා ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙන්න. මගේ අලුතෙන්ම පටන් ගන්න online classes පිළිබඳව විස්තර කරගන්න මගේ මේ screen එකේ තියෙන WhatsApp number එකට ඔයාගේ නම සඳහන් කරලා message එකක් එවන්න. හැම මාසෙකම අපි අලුතෙන් online course එකක් පටන් ගන්නවා. ඔයා ලෝකේ කොහේ හිටියත් ඔයාට අපේ class එකට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අවුරුදු 10 ඉඳලා අවුරුදු 80 90 වෙනකන් කට්ටියට සම්බන්ධ වෙලා ප්‍රායෝගිකව මේ භාෂාව කතා කරන්න උරු වෙන්න පුළුවන්. මගේ දේශනයක් අහගෙන ඉන්න නෙවෙයි තියෙන්නේ, කතා කරන්න පුහුණු වීම කරන්නයි තියෙන්නේ. right? එහෙනම් අපි තව උදාහරණ සෑහෙන ප්‍රමාණයක් සාකච්ඡා කරලා බලමු. right? ඔයාලට කියන්න ඕනේ කෙනෙකුට ඔයා එයාට විරුද්ධව පැමිණිලි කරපු නැති එක හොඳයි. සමහරට අපි හිතමුකෝ ඔයාගේ හිතවතෙක් එක්ක මොන හරි ගැටලුවක් ඇති වුණා. ඉතින් ඒ වගේ දේවල් අපිට කතා කරලා විසඳ ගන්න පුළුවන් නේ. එතකොට ඔයා කියනවා තව ඔයාගේ යාළුවෙකුට ඉතින් ඔයා යාට විරුද්ධව පැමිණිලි කරපු නැති එක හොඳයි. okay? හොඳයි කියන අදහස දුන්නේ එහෙනම් it's good. ඔයා පැමිණිලි කරේ නෑ ඔහුට විරුද්ධව. You didn't complain against him. It's good you didn't complain against him. It's good you didn't complain against him. Against him ඔහුට විරුද්ධව. It's good you didn't complain against him. ඔහුට විරුද්ධව ඔයා පැමිණිලි කරපු නැති එක හොඳයි. නැත්නම් ඒක හොඳයි කියන අදහස මුලින්ම දෙනවා. It's good you didn't complain against him. ඔයා ඔහුට විරුද්ධව පැමිණිලි කරපු නැති එක හොඳයි. ඉතින් ගොඩක් හොඳ හිතවත්තු මොන හරි ගැටලු ඇති වෙන්න පුළුවන් නේද? සමහරට මොන හරි රණ්ඩුවක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් සමහරට කතා බහ කරලා විසඳ ගන්න පුළුවන් නම් පැමිණිලි කරපු නැති එක හොඳයි කියලා අපිට කියන්න පුළුවන්. It's good you didn't complain against him. ඔයා මේ වාහනේ ගත්තේ නැති එක හොඳයි. අපි හිතමුකෝ ඔයාගේ යාළුවා වගේ හිතවලා වාහනයක් ගන්න ගියා. එයා ඒ වාහනේ ගන්නම තමයි අදහස තිබුණේ. හැබැයි මොන හරි දෙයක් වෙලා ඒ වාහනේ ගන්න බැරි වුණා. පස්සේ ආරංචි වුණා ඒ වාහනේ හරිම නරක තත්ත්වයක තියෙන්නේ. නිතරම ලෙඩ දෙන වාහනයක් කියලා. එතකොට ඔයා කියනවා එයාව හම්බෙලා වගේ යාළුවා හම්බුන වෙලාවක ඔයා ඒ වාහනේ ගත්ත නැති එක හොඳයි. It's good you didn't buy that vehicle. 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 right? එහෙනම් මේ විදිහ අදහස් ලස්සනට වා කියන්න උරු වෙන්න මේ වීඩියෝ එක මුලින් ඉඳලා අග වෙනකම් මා හොඳින් නරඹලා
හොඳ පුහුණුවක් ලබා ගන්න try කරන්න. මේක කොටස් නරඹුවාම වාට හරි අවබෝධයක් ගන්න බැරි වෙයි. right? okay අපි කව උදාහරණ ටිකක් සාකච්ඡා කරලා බලමු. right? you can say ඔයා නිමල්ට ආරාධනා කරපු නැති එක හොඳයි. ඔයා නිමල්ට ආරාධනා කරපු නැති එක හොඳයි. අපි හිතමු නිමල් කියන කෙනා මොන හරි පාටියකට ආපුවම එයා සමහරට එතන ටිකක් නරක තත්ත්වයකට පත් කරන කෑ ගහනවා නේද? නරක විහිළු කරනවා නේද? වැඩිපුර අරක්කු බොනවා. ඉතින් ඒ වගේ කෙනෙකුට ආරාධනා කරපු නැති එක හොඳයි කියලා ඔයා කියනවා. It's good you didn't invite Nimal. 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 ඔයා ඒ තීරණේ ගත්තේ නැති එක හොඳයි. ඔයා ඒ තීරණේ ගත්තේ නැති එක හොඳයි. It's good you didn't take that decision. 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 ඔයා එයාට බැනපු නැති එක හොඳයි. He cares nothing. එයා කිසි දෙයක් ගණන් ගන්නේ නැහැනේ. ඉතින් ඔයා එයාට බැනපු නැති එක හොඳයි. It's good you didn't blame him. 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 ඔයා එයාට බැනපු නැති එක හොඳයි. right? එහෙනම් මම හිතනවා මේ කොටස් ටික ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. මේ විදිහේ අදහස් ඉස්සලාම මේ අදහස් ටික හුරු වෙන්න හොඳට කතා බහ කරන්න හුරු වෙන්න. ඊට පස්සේ ඔයාගේ අලුතෙන් වාක්‍ය ටිකකුත් හදලා පුහුණු වෙන කරන්න. මොන හරි ගැටලුවක් තිබුණොත් මට පොඩි කෝල් එකක් දෙන්න. right? okay then let's meet with another useful video like this. So goodbye and take care.